channel ඔන්න මම අද ඔයාලව ගෙනාවේ unboxing video එකකට. ඉතින් අපි බලමු අද මම මොනවද ගෙනත් තියෙන්නේ කියලා. මේක AliExpress එකේ කිසිම item එකක් unbox කරන එකක් නෙවෙයි. මම අද මේ ගෙනල්ලා තියෙන අපේ ශ්‍රී ලංකන් online shopping vlog එකක්. ඒ කියන්නේ අපිට ලංකාවේ comfortable ඒ වගේම branded clothes ගන්න පුළුවන්. ස්ලිපර්ස් ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට ඕන ලේඩීස්ලට ඕන කරන එක එක චුටි අයිටම්ස් ගන්න පුළුවන්. තැන් ගොඩක් පෙන්නන්න තමයි මම මේ වීඩියෝ කරන් යන්නේ. මෙහෙමයි අයිටම්ස් ගොඩක් තියෙනවා. ඔයගොල්ලෝ දකින්න ඇති. ඒවට මම අද අයිටම්ස් 3ක් විතරයි අන්බොක්ස් කරන්නේ. මොකද ඊළඟ වීඩියෝ එක මම දානවා. දවසේ කියන්නේ ඊළඟ වීඩියෝ එක මම දානවා. එතකන් ඔයාලා මම subscribe කරලා තියාගන්න. එහෙනම් අපි යමු දැන් අපේ unboxing වීඩියෝ එකට. ඊට පෙර මගේ කොණ්ඩේට මම විපර්යාසයක් කරලා තියෙනවා. ඇත්තට මට මේ දවස්වල ඔළුව ගලේ ගහගෙන මැරෙන්න හිතලා ඉන්නේ. ඔන්න ඉතින් කට්ටිය මම දන්නවා දැන් බලාගෙන ඉන්නවා කියලා මම අද මොනවද ගෙනාවේ කියලා. මම ඉස්සෙල්ලාම ස්කෙච් එකේ ඕඩර් එක ගත්තා. ස්කෙච් ඔයගොල්ලෝ දන්නවා famous cloth brand එකක්. ඉතින් මම ඉතින් මේකෙන් මේ සැරේ items දැම්මා ගොඩක්. ඔන්න අපි දැන් මේක unbox කරලා බලමු මොන වගේද කියලා. මම අද කතුරක් කලින්ම ගත්තා නැත්තම් ඔයාලට වදේ හින්දා මේක අපි චුට්ටක් පිටිපස්සට යන්නම්කෝ. ඒක මම කපන්නද මට බයයි මේ කලින් සැරේ නම් එයාලා මට බෑග්ස් මෙන්න වෙනම දාලා එව්වේ. ඔයගොල්ලෝ බැලුවක බැලුවා නම් දානවා. චරප්පරා මෙන්න තියෙනවා මගේ item sticker. චරා ඔයාලා මම ඇඳන් ඉන්න ටී-ෂර්ට් එක තියෙන ඕවර්සයිස් ටී-ෂර්ට් එක ඒකත් මම ගත්තේ ස්කෙච් එකෙන්. ඇත්තටම මාර මාසෙයි මම ස්කෙච් එකේ ටී-ෂර්ට්ස් එතකොට ට්‍රවුසර්ස් හැම දෙයකටම මම ආසයි. ඉතින් තව දෙයක් මාව බලන් ඉන්න boys and girls දෙකොල්ලටම කියන්නේ boysලා ඔයගොල්ලෝ බොඩි වෙන්න එපා. ඔයගොල්ලන්ටත් ඒකේ තියෙනවා clothes ඕන තරම් ලස්සන comfortable clothes තියෙනවා. branded clothes තියෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන් slippers තියෙනවා. ඉතින් ගොඩ sandals තියෙනවා. ගොඩාක් දේවල් තියෙනවා. ඔයගොල්ලෝ visit කරලා බලන්න. මම ආවල්ට මේ Instagram page එක දාන්න. ඔයගොල්ලෝ දන්නවා. දන්නේ නැති අයට මම මේ දාන්නේ. දන්න අයත් ගිහිල්ලා බලන්න. ඇත්තටම යාලා මාරම friendly. ඒ වගේම තමයි ඕඩර් එකක් එවද්දි ඒකේ මොකක් හරි issue එකක් තියෙනවා නම් ඒ ගැනත් යාලා හොඳට කතා බහ කරලා හරි විදිහට අපිට කස්ටමර් සර්විස් එක දෙනවා. ඉතින් ඔන්න අයිටම්ස් තියෙනවා 4ක්. මේ 4 මම ෆිට ඔන් කරලා පෙන්නන්නම් දැන් ඔයාලත් එක්කම. ඒ වගේම තමයි අපි තව පාර්සල් එකක් අන්බොක්ස් කරලා බලමු. මේකත් මම කලින් ස්ලිපර්ස් ගත්තා. මේකෙන් හයිඩි මම හිතන විදිහට මම ස්පැනිෂ් මම KYLIE collection Kylie collection. ඉතින් මම මේකේ මේ සැරේ ඒගොල්ලෝගේ ඇත්තටම මම ඕඩර් කරපු ලිපස්ටික් ඔක්කොම දැක්කනේ. ඒක ඇත්තටම මාරම ලස්සනයි. ඉතින් මම මේ සැරේ මම ගිය සැරේ yellow dark red විතරයි ඕඩර් කරේ. මම මේ සැරේ මම ගන්න ගිය සැරේ white එකයි black එකයි තිබුණා. ඊට පස්සේ ඒගොල්ලෝගේ රීස්ටොක් එකක් ඇවිල්ලා තිබ්බා. ඉතින් මම කන්දාලා ඒ ඕඩර් එකක් දාගත්තා. ඉතින් ඔන්න මේ දෙකත් ඇවිල්ලා තියෙනවා. චරා ඇත්තට මේවා හරි පහසුයි යන්නේ ලොකු දේවල් දාගන්න. يعني සාමාන්‍ය ගමනකට අපිට ලොකු දේවල් දාගන්න ෂූස් තනම්ම දාන්න යන්න නැතුව මේ වගේ පොඩි සෑන්ඩ්ස් කියන්නේ පොඩි ෆ්ලැට් ස්ලිපර්ස් දෙකක් දාගන්න හරිම
ෂෝක් එක කකුල් දෙකටත් පහසුයි අපේ ගමනත් පහසුයි. මේක ඇත්තටම මම ආස මේකේ මේ කලෙක්ෂන් එක මේ කලෙක්ෂන් එකට මම ආස ඒගොල්ලෝ ඇත්තට මේ කියන්නේ ෆ්ලැට් එක මේක බර නැහැ කකුලට එන සැහැල්ලුයි. මම ඉතින් ආසයි ඒක නිසා. ඒක නිසා මම ආයෙත් මේකෙන් ඕඩර් එකක් දැම්මයි. දෙකත් මාර ලස්සනයි. ඉතින් අපි එහෙනම් කයිලි එකෙන් ගත්තු ස්ලිපර්ස් ටිකයි ස්කෙච්කෝ එකෙන් ගත්තු ඩ්‍රෙස් ටිකයි ෆිට ඔන් කරලා බලමු. තමයි මම ගත්තා මේ බ්ලැක් කලර් ඕවර්සයිස් ටී එක. ජීන් කියන්නේ ක්‍රොප් টොප් එකක්. අපි නැගිටලා බලමු මේක කොයි වගේද කියලා. මෙයා ටිකක් පිටිපස්සට කරා. ඔප්ස්. මට වෙන අකර දැබ්බවා. මගේ මූණ බේන්නේ නැති වෙයි කමක් නැහැ නේද? අඳුම් විතරක් බලන්නකෝ ඔයාලා. හරි. කකුල් දෙක විතරනේ පේන ළමයිනේ. බලන්න ලස්සනයි නේද? ලස්සනයි. මාරම ලස්සනයි ඒක. ඒක ලස්සනයි. මම ඒකට මාර මාසයි. ඒක ලස්සනයි නේ. මේක මම ගෙන්නුවේ ස්කෙච් එකෙන් තමයි. ඕවර්සයිස් ක්‍රොප් টොප් එක. අපි අනිත් අයිටම් එක බලමු. මේ කියන්නේ අනිත් අයිටම් එක. මේක ඇත්තටම හිතුවට වඩා ගොඩක් අත් කැපිලා තියෙනවා. එතකොට මේක ඉතින් අවුලක් නැහැ. හිතුවට වඩා අත් ගොඩක් කැපිලා තියෙනවා. ඉතින් එකත් ලස්සනයි. ඉතින් ඔන්න මම මේ දෙකම ඕඩර් කරේ ස්කෙච් එකෙන්. මාරම ලස්සනයි. ඉතින් මට කියන්න දෙයක් ඇත්තෙම නැහැ. Thank you Sketchco. ඇත්තටම මාරම quality. ඒ වගේම තමයි මම මේ වගේ dresses බලනවා Shein එකෙන්. ඒ වගේ නිකම් බොරු ගණන්. ඇත්තටම Sketchco එකේ අපිට දරන්න පුළුවන් ගානකට මේ දේවල් දෙනවා. ඒක තමයි ලොකුම දේ. මමත් මේ මහා ලොකුට සල්ලි තිබිලා මේ ඕඩර් කරේ නැහැ. මට ලස්සනට අදින්න ඕනේ කියලා හිතුණා. ඉතින් මම ඕඩර් කරා. කියන්නේ ඒගොල්ලෝගේ prices ටිකත් අපිට දරන්න පුළුවන් prices ටිකක් තියෙන්නේ. ඕගොල්ලෝ shopping කරලා බලන්න. visit එකක් දාලා බලන්නකෝ. මම කියනවා නිකන් Instagram page එකේ මාර්ම ලස්සනයි. ඔයගොල්ලෝ මේකට ඉතින් මම කියන්න ඕනේ නැහැ. මම එයාලගෙන් orders කරනවා. අපි slippers ටිකක් දාලා බලමු. ඔන්න ඉතින් මම ඒ ඔඩර්ස් ටික බැලුවා. ස්කෙච් ක්ලොතින් කියන්නේ ඇත්තටම බ්‍රෑන්ඩ් එකක්. ඉතින් ඒක සුපර්. මට ඒ ගැන කිසිම බොඩි එකක් නැහැ. මගේ සල්ලි ගැන මට කිසි දුකක් නැහැ. ඔන්න ඉතින්
අපි බලමු අනිත් අයිටම් එක. මේක මම ඕඩර් කරේ ඩර්මරි ශ්‍රී ලංකා එකෙන්. මොකද ඔයගොල්ලෝ දන්නවා මම කොහොමත් ෆුල් ෆේස් ට්‍රේනින් නම් කරන්නේ නැහැ. මොකද මට ඒක මාර විදිහටම පේන් එකක් වේදනාවක්. මම ඒක නිසා ෂේවින් තමයි තෝරගෙන තියෙන්නේ. ඇලර්ජල් ටිකක් ගෑවා. ෂේවින් පාරක් දැම්මා. අයිබ්‍රෝ නම් ඉතින් ළමයි ෂේප් කරන්න ඉතින් මම සලෝන් එකට යනවා. මේක බලන්න ළමයි. මේ ෂේඩ් මේ ටික මේ බ්ලේඩ්ස් තුනම මට උනේ 1750යි ඩිලිවරි චාර්ජ් එකත් එක්කම. ඉතින් මම දැක්කා මේක ඇත්තටම ගොඩක් අය රෙකමෙන්ඩ් කරලා තිබ්බා. මම ඒකයි මේක ඕඩර් කරේ. අපි බලමු මේක ඇත්තටම සුපර්බ්ද කියලා. ඇත්තටම සුපර්බ්. මම ඔයාලට පෙන්නන්නම්. මේ තුනම ඇත්තටම මේ තුනම හොඳම ක්වොලිටි එකේ තියෙනවා. හොඳම ක්වොලිටි එකේ තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා මෙන්න මේ දැති තියෙන බ්ලේඩ් එක තමයි අපේ ෆේස් රිමූවින් වලට අපි ෆේස් එකේ තියෙන හෙයාර් රිමූවින් වලට හොඳම බ්ලේඩ් එක. මොකද අපි අර තනි බ්ලේඩ් එක තියෙනවනේ. ඒක ගත්තම අපේ මූණ ඉක්මනට ඩැමේජ් වෙන්න බලනවා වැඩි. මේකෙන් අපේ රෝම, ඒ කියන්නේ අපේ හෙයාර් එක තියෙන රෝම කූප තියෙන ඒවා හොඳට ෂේව් කරනවා. ඉතින් මම හිතනවා මේක හොඳ බ්‍රෑන්ඩ් එකක්. අපි වගේ ලේඩිස්, කියන්නේ ලේඩිස්ලට මේක ගොඩක් වටින දෙයක්. ඉතින් ඔයාලත් මේක ඕඩර් කරලා බලන්න. මේ මාර දාඩියක් නේ දාන්නේ. මම මේකෙන් මගේ සාමාන්‍යයෙන් ඩේලි රූටින්ස් නැත්තම් මොකක් හරි බ්ලොග් එකක් යද්දී මම මේ ෆේස් රිමූවින් කරනවනේ, හෙයාර් රිමූවින් කරද්දී මම ඔයාලට මේක යූස් කරලා වීඩියෝ එකක් දාන්නම්. ඇත්තටම මේක මාර වැඩ නැහැ ඉතින් කතා කරලා. අන්නේ මේ පැත්තනේ. ඒකට අපිට අල්ල ගන්නත් පහසුයි. මේ අල්ල ගන්නත් හරි පහසුයි. තනි කෙලින් තිබ්බම අපිට වදේනේ මේක හසුරවන්න. ඇත්තට මේක වැඩක් නැහැ ඉතින් කතා කරලා. මේ තුනටම මට ගියේ කොහොම හරි 1400 ගණන්. කුරිය එකත් එක්ක තමයි 1750ක් උනේ. මම ෆේස් ටවල් එකකුත් ඕඩර් කරා. ඒ වුණාට ඒක හරියට යාට තේරෙලා නැහැ මං හිතන්නේ. කමන්න නැහැ. මම ඉතින් මේ තුන දැන් ආයෙ මට එක ගෙන්නන්න බෑ. එතකොට මට ආයෙ කුරිය චාර්ජ් එකක් යනවනේ. ඉතින් ඒ හින්දා මම මේ තුන ඉතින් ගත්තා සතුටින්. ඇත්තටම මේක සුපර්. බ්ලේඩ් එකත් හොඳට තියෙනවා. ඉතින් ආයෙ කතා කරන්න දෙයක් නැහැ. අදට එහෙනම් මේ ඇති අන්බොක්ස් කරා. මොකද මේ වීඩියෝ එක ලොකු වීඩියෝ එකක් වෙනවා. එතකොට ඔයාලා බෝරින් වෙනවා. ඒකට මම කැමති නැහැ. දැනට අපි ස්කෙච් ක්ලෝතින් එකේ අන්බොක්සින් එකක් කරා. ඒ වගේම තමයි කයිලි කලෙක්ෂන් එකේ අපි අන්බොක්සින් එකක් කරා. ඒ වගේම තමයි ඩර්මරි ශ්‍රී ලංකා එකේ අන්බොක්සින් එකකුත් කරා. ඉතින් මට ඕනම බඩු ටිකක් ඕඩර් කරේ. මේ ඔක්කොටම මට ගියා කොහොම හරි රුපියල් අරකට 7900 ගාණක් අර ටිකට ඉතින් ඔහොම ගියා. මම මේ ගණන් කියන්නේ ඕගොල්ලන්ට shopping කරන්න මිසක් වෙන මොකේටවත් නෙවෙයි. ඒක ඔයාලා හොඳට තේරුම් ගන්න. මොකද අපි හැමෝම ගෑල් ළමයි කැමති ලස්සනට ඇඳලා කරලා low budget වලින් ලස්සනට ඇඳලා කරලා ඉන්න. 7000 ගාණක් කියද්දී අපිට දැන් ඇත්තටම අපේ සිටි එකේ තියෙන ක්ලෝතින් සෙන්ටර් එකකට ගියත් අපිට 7000 ගානට ට්‍රවුසර් එකක් වගේ නම් ඔන්න ෂේප් එකේ ගන්න පුළුවන්. නැත්නම් අපි ක්‍රොප් টොප් එකක් ගත්තත් 3000 ගානක්, ෆ්‍රොක් එකක් ගත්තොත් 5000 ගානක්, ඒ වගේ ප්‍රයිසස් වලට යන්නේ. ඉතින් ඇත්තට මේකේ මම දැක්කා ෆ්‍රොක් කලෙක්ෂන් එකක් කියලා ගෑවිලා තියෙනවා නිව් එකක්. ෆ්‍රොක් එක වෙන්නේ 2700 ගානක්. ඇත්තටම ලොන් එකක් තියෙනවා, ෂෝට් එකක් තියෙනවා, මාරම ලස්සනයි. ඉතින් එතකොට මම ඕඩර් එක දාලා ඉවරයි මං හිතන්නේ. නැත්නම් මම ඕඩර් එක සිලෙක්ට් කරලා තියෙද්දි තමයි ඒගොල්ලෝ ඒ ටික දැම්මේ, කරන්න දෙයක් නැහැ. ඉතින් ආයෙත් මම try කරන්න කැමැත්තෙන් ඉන්නවා. මම ඒකයි ඔයාලට කියන්නේ අපිට low budget ඉන්න අපි, ඒ කියන්නේ අපි ලස්සනට අඳින්න කැමති, අපි ලස්සනට ඉන්න කැමති, අපි ඉන්න ටික කාලයයි. ඉතින් ඒ ටික කාලේ අපි හොඳට ලස්සනට ඇඳලා කරලා සතුටින් ඉන්න ඕනේ. අපි කැමති දේවල් කරන්න ඕනේ, හොඳ දේවල්. ඉතින් ඒක නිසා ඔයාලා ඕගොල්ලෝ කැමති විදිහට ඉන්න. ඒ වගේම තමයි මම ඉතින් ඔයාලට හිතනවා මේ වීඩියෝ එක ලස්සනට ඇඳලා කරලා ලස්සනට ජීවත් වෙන්න කැමති ලේඩිස්ලට ගොඩක්
මේක ටික ගොඩක් යූස්ෆුල් වෙන්නේ නැති කියලා. ඒකයි ඉතින් මම මේ ප්‍රයිසස් එක්ක ඔයාලට මේ ෆිට ඔන් එකයි ඔක්කොම ටික දාන්නේ. එහෙනම් මම අදට ගිහින් එන්නම්. මේ අයිටම්ස් තුනම අපි තව වීඩියෝ එකකින් අන්බොක්ස් කරමු. එහෙනම් අනිවාර්යෙන්ම ඔයාලට මේ වීඩියෝ එක බලන්න ඕන නම් මාව අමතක නොකර subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් අමතක නොකර click කරන්න. මොකද මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක එනවා. එතකොට ඔයාලට ටක් ගාලා ඇවිල්ලා බලන්නයි තියෙන්නේ. ඉතින් එහෙනම් මම අදට ගිහින් එන්නම්. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එක enjoy කරන්න ඇති කියලා. ඒ වගේම තමයි මම මේ තරම් වෙලාවක් බලන් හිටපු නිසා ඔයාලට ගොඩක් thank you. ඒ වගේම ගොඩක් ආදරෙයි. එහෙනම් like කරන්න, comment කරන්න, share කරන්න, අමතක නොකර subscribe කරන්න. එහෙනම් මම අදට ගිහින් එන්නම් ළමයි. ඔයාලා හැමෝටම ගොඩක් ආදරෙයි. bye bye.